මිනිස්සු නිර්මාණය කරපු හොඳම සොයා ගැනීමක් තමා යන්ත්‍ර කියලා කියන්නේ. මේ යන්ත්‍ර එක ක්‍රියාවන් සිදු කරනවා සමහර වෙලාවට බලාගෙන ඉන්නකොට ගොඩක් ආස හිතෙනවා වගේම අපිව පුදුමයෙන් පුදුමයට පත් කරන්නත් මේ යන්ත්‍ර සමත් වෙනවා. අන්න ඒ විදිහට අද මේ වීඩියෝ එකෙන් අපි මිනිස්සු පුදුමයෙන් පුදුමයට පත් කරන බලන්න ඉන්නත් ආස හිතෙන විදිහේ අපූර්වම වැඩ කරන මීට කලින් ඔබ දැකලා නැති සුපිරිම යන්ත්‍ර රාශියක් ගැන කතා කරමු. මුලින්ම අපි කතා කරන්න යකඩවලට බටර් වගේ සලකන මේ ලෝකයේ තියෙන බලාගෙන ඉන්න ආස හිතෙනම සුපිරි යන්ත්‍ර කිහිපයක් ගැන. අන්න ඒ විදිහට අපි කවුරුත් මොකක් හරි දෙයක් දැන් තියෙන පෙනුම සම්පූර්ණයෙන්ම වෙනස් කරලා අලුත් දෙයක් බවට පත්වෙන වීඩියෝ බලන්න ආස කරනවා. යකඩවලට අන්න එහෙම වෙනස් දෙයක් බවට පත්වෙන්න උදව් කරන යන්ත්‍ර ගොඩක් වෙලාවට CNC යන්ත්‍ර කියලා තමා හඳුන්වන්නේ. මේ යන්ත්‍රවලට අපි යකඩ කෑල්ලක් එක්ක අපිට අන්තිමේට හැදිලා එන්න ඕන හැඩය ලබා දුන්නට පස්සේ පියවරෙන් පියවර යන්ත්‍රය යකඩ බටර් කපනවා වගේ කපනවා බලා ගන්න පුළුවන්. ඒ විදිහට මේ යකඩය යන්ත්‍රයට සම්බන්ධ කළාට පස්සේ ගොඩක් වේගයෙන් කැරකෙන නිසා යකඩ කපන ආයුධ භාවිතා කරලා යන්ත්‍රයට සංකීර්ණ හැඩවලින් මේ යකඩය කපන්න පුළුවන් වෙනවා. ගොඩක් වෙලාවට මිනිස්සුන්ට අතින් කරන්න බැරි සංකීර්ණ හැඩ නිර්මාණය කරන්න තමා මේ යන්ත්‍රය භාවිතා කරන්නේ. ඒ විදිහට මේ යන්ත්‍ර ගොඩක් ශක්තිමත් යකඩ පහසුවෙන් කපන හැටි වගේම එක හැඩවලට වෙනස් කරන හැටි බලාගෙන ඉන්න ගොඩක් ආස හිතෙනවා කියලා ඔබටත් පැහැදිලි වෙනවා ඇති. ඒ වගේම තවත් මේ වගේ යන්ත්‍රයකින් වාහනවලට දාන ඇලුමිනියම් රින් තනි අතිවිශාල ඇලුමිනියම් කුට්ටියකින් කපනවා එහෙමත් මේ විදිහට අපිට දැක ගන්න පුළුවන් වෙනවා. එහෙම බලනකොට මේ යන්ත්‍ර යකඩ බටර් වගේ කපනවා කියලා කිව්වේ නිකන් නෙවෙයි කියලා මේ වීඩියෝ වලින් ඔබට පැහැදිලි වෙන්න ඇති. ඊළඟට අපි කතා කරන්නේ අපිට බලාගෙන ඉන්න ආස හිතෙන විදිහට අපි කැමතිම කෑමක් නිර්මාණය කරන හැටි ගැන. අන්න ඒ විදිහට මේ ඉතාලියානු කෑම කියලා කියන්නේ මේ ලෝකයේ තියෙන හොඳම කෑම වර්ගයක් විදිහට ලෝකය පුරාම සලකනවා. හැබැයි මේ ඉතාලියානු කෑම අතර තියෙන ප්‍රධානම කෑමක් වෙන්නේ මේ පැස්ටා කියලා ඔබ දන්නේ නැතුව ඇති. අන්න ඒ විදිහට කර්මාන්ත ශාලාවලදී මේ පැස්ටා විශේෂිත එක්ස්ට්‍රූඩ යන්ත්‍ර හරහා තමා නිර්මාණය කරන එක සිදු කරන්නේ. මේ යන්ත්‍රයට අදාළ පිටි මිශ්‍රණය නියමිත උෂ්ණත්වයේදී අනලා එළියට නිකුත් කරන්න හැකියාව තියෙනවා. එහෙම නිකුත් කරන ස්ථානයට අපි පැස්ටා එක ලබා ගන්න ඕන හැඩය තියෙන කොටස් සවි කළාට පස්සේ ඒ අදාළ හැඩවලින් පැස්ටා නිකන්ම එළියට එන එකයි සිදු වෙන්නේ. මෙහෙම පැස්ටා එළියට එන හැටි බලාගෙන ඉන්නකොට ඒක අමුතුම සැහැල්ලුවක් හිතට දැනෙන ක්‍රියාවලියක් කියලා ඔබට නිකන්ම පැහැදිලි වෙනවා ඇති. මේ ලෝකේ අපි දන්නේ පැස්ටා වර්ග එකක් දෙකක් ගැන විතරක් වුණත් අපි දන්නවට වඩා විශාල හැඩ සහ නම් සංඛ්‍යාවකින් මේ පැස්ටා වර්ග තියෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වර්ග හැම එකක්ම වගේ පැස්ටා එකම විදිහට නිර්මාණය කරන නිසා මේ ක්‍රියාවලිය අතරේ අපිට ඒ හැම පැස්ටා වර්ගයක්ම නිර්මාණය කරන හැටි දැක ගන්න පුළුවන්. මීට කලින් කවදාවත් ඔබ පැස්ටා ආහාරයට ගන්නකොට රසයි වගේම ඒවා නිෂ්පාදනය කරන හැටි බලාගෙන ඉන්න එකත් අමුතුම සැනසීමක් දැනෙන දෙයක් කියලා දැනගෙන හිටියද? ඊළඟට අපි කතා කරන්නේ යන්ත්‍රවලින් මිනිස්සුන්ගේ අත්වලට දාන ග්ලව්ස් නිර්මාණය කරන බලන්න ඉන්න ආස හිතෙන අපූරු යන්ත්‍ර ගැන. අන්න ඒ විදිහට දැන් මේ වෙනකොට ලෝකයේ ගොඩක් වැඩ යන්ත්‍රවලින් සිදු කරත් සමහර වැඩ සිදු කරන්න තාමත් මිනිස්සු අවශ්‍ය වෙන නිසා ඔවුන්ගේ අත්වල ආරක්ෂාවට ග්ලව්ස් නිර්මාණය කරන්න සිද්ධ වෙනවා. අන්න ඒ නිසා යන්ත්‍රවලින්ම මේ ග්ලව්ස් නිර්මාණය කරනකොට ගොඩක් අලංකාර විදිහට අපිට මේ ක්‍රියාවලිය බලාගෙන ඉන්න පුළුවන්. අන්න ඒ විදිහට රබර් වලින් නිර්මාණය කරපු එක වර්ණ කලවම් කරපු මිශ්‍රණයක් පහලට ගලාගෙන යනකොට
මිනිස්සුන්ගේ අත්හැඩයට නිර්මාණය කරපු යන්ත්‍රවලින් තමා මේ රබර් ඒ අතේ ආලේප කරලා ග්ලව්ස් නිර්මාණය කරන එක සිදු කරන්නේ. මේ යන්ත්‍රවලින් මෙහෙම අපූර්ව විදිහට වයිවර්ණ ග්ලව්ස් නිර්මාණය කරන එක බලාගෙන ඉන්නකොට ඒක මොළයට වෙනමම ආධ්‍යාත්මික සුවයක් ලබා දෙන වීඩියෝවක් කියලා නිකන්ම ඔබට පැහැදිලි වෙන්න ඇති. ඊළඟට අපි කතා කරන්නේ පළතුරු වලට අපූරු බලන්න ඉන්න ආස හිතෙන විදිහේ වැඩ කරන යන්ත්‍ර ගැන. අන්න ඒ විදිහට සමහර පළතුරු වර්ග වලින් අදාළ නිෂ්පාදනය කරන්න කලින් ඒ සමාගම් මේ පළතුරේ පිටත පොත්ත ඉවත් කරලා ඉන්න අවශ්‍ය වෙනවා. අන්න ඒක සිදු කරන්න තමා මේ අපි කතා කරන යන්ත්‍ර භාවිතා කරන්නේ. ඒ විදිහට මුලින්ම මේ ඔබ දකින යන්ත්‍රයෙන් කිසිම අපහසුවක් නැතුව ඇපල් ගෙඩිවල පිටත පොත්ත ඉවත් කරනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙහෙම ඉවත් කළාට පස්සේ ඇපල් ගෙඩිය එක පැත්තකටත් පොත්ත තවත් පැත්තකටත් වැටෙන නිසා ඇපල් ගෙඩිය පහසුවෙන්ම යුෂ නිර්මාණය කරන ක්‍රියාවලියට ඒ සමාගම් වලට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තවත් පොත්ත ඉවත් කරන්න ගොඩක්ම අමාරු පළතුරු වර්ගයක් තමා මේ අන්නාසි කියලා කියන්නේ. හැබැයි මේ ඔබ දකින අනිත් යන්ත්‍රයෙන් අන්නාසි ගෙඩිවල පොත්ත සමාගම් Tamanගේ කර්මාන්ත ශාලාවලදී ඉවත් කරන හැටි තමා ඔබට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මිනිස්සු පිහියකින් කපනවා වගේ දුක් විඳින්නේ නැතුව මේ යන්ත්‍රවලට අපිට බලන් ඉන්නත් ආස හිතෙන විදිහට මේ අන්නාසිවල පොත්ත කපලා ඉවත් කරන්න ඒ විදිහට පුළුවන් වෙනවා. හැබැයි මේ වගේ අතිවිශාල යන්ත්‍ර සාමාන්‍ය මිනිස්සුන්ගේ නිවෙස්වල නැති නිසා ජපානය විශේෂයෙන්ම Tamanට ගෙදර ගෙනියන්න අන්නාසි ගන්න මිනිස්සුන්ට ඒ අන්නාසි ගෙඩියේ පොත්ත සුපිරි වෙළඳ සැල ඇතුළෙදිම ඉවත් කරලා දෙන යන්ත්‍ර සවි කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේ යන්ත්‍රය ඇතුළට අපි ඒ වෙළඳ සැලින්ම මිලට ගන්න අන්නාසි ගෙඩියක් දාලා යටින් අන්නාසි ගෙඩිය දාන්න පුළුවන් ප්‍රමාණයේ කප් එකකුත් තියලා යන්ත්‍රය ක්‍රියාත්මක කළා විතරයි අන්නාසි ගෙඩිය පොත්තෙන් වෙන් වෙලා අර කප් එකට වැටෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට මිනිස්සුන්ට Tamanගේ ගෙදරට අන්නාසි ගෙඩිය අරගෙන ගිහින් කපන්න දුක් විඳින්න අවශ්‍ය වෙන්නේ නැහැ. මීට කලින් කවදාවත් ඔබ මෙහෙම බලන්න ඉන්න ආස හිතෙන විදිහට පළතුරු කපන අපූරු යන්ත්‍ර දැකලා තිබුණද? මේ ලෝකයේ මොන දේවල් කරන්න යන්ත්‍ර නිර්මාණය කරලා තිබුණත් සමහර මෝස්තර අඳින එක වගේ දේවල් කරන්න වෙන්නේ අතින්ම තමා කියලා ගොඩක් මිනිස්සු හිතාගෙන ඉන්නවා. හැබැයි බලන්න ඉන්නත් ආස හිතෙන යන්ත්‍ර මේ මෝස්තර අඳින්නත් මේ වෙනකොට පාවිච්චි කරනවා අපිට බලා ගන්න පුළුවන්. අන්න ඒ විදිහට පෑඩ් ප්‍රින්ටින් කියන නමින් හඳුන්වන මේ තාක්ෂණයේදී පොඩ්ඩක්වත් අද නැති සිලිකන් බෝලයක් අදාළ මුද්‍රණය කරන්න ඕන හැඩය තියෙන විදිහට නිර්මාණය කරපු අච්චුවක තීන්ත මේ සිලිකන් බෝලයේ තවරගෙන ඒක ඒ විදිහටම Tamanට යොමු කරන අදාළ භාණ්ඩයේ මුද්‍රණය කරන එක සිදු කරනවා. එතකොට සාමාන්‍ය මනුස්සයෙක් පැය ගාණක් මහන්සි වෙලා අඳින්න ඕන තනි නිර්මාණයක් තත්පර ගාණකින් ඇඳලා අවසන් කරන එකයි මේ යන්ත්‍රය සිදු කරන්නේ. මෙන්න මේ තාක්ෂණය පාවිච්චි කරලා තමා අද මේ වෙනකොට අපි දකින පෝසිලේන් භාණ්ඩ, ඇඳුම්, වීදුරු වගේ ගොඩක් දේවල් වල තියෙන මෝස්තර නිර්මාණය කරන එක සිදු කරන්නේ. බලාගෙන ඉන්නත් ආස හිතෙන විදිහට මේ යන්ත්‍රයෙන් එකවතාවෙන් සම්පූර්ණ මෝස්තරයම Tamanට දීලා තියෙන භාණ්ඩයේ මුද්‍රණය කරනවා ඔබටත් බලා ගන්න පුළුවන් වෙනවා ඇති. මීට කලින් කවදාවත් ඔබ මෙහෙම අපූරු බලාගෙන ඉන්න ආස හිතෙන වැඩ කරන යන්ත්‍රයක් දැකලා තිබුණද? ඊළඟට අපි කතා කරන්නේ මීට කලින් ඔබ දැකලා තියෙන දෙයක් ඇත්තටම යන්ත්‍රවලින් නිර්මාණය කරන බලාගෙන ඉන්න ආස හිතෙන විදිහ ගැන. ඒ විදිහට සමහර නිවෙස් වල වටේට දාලා තියෙන කම්බි වැටේ පොටවල් අඹරලා කොටු කොටු හැඩයට නිර්මාණය කරපු දැල් ඔබ අනිවාර්යෙන්ම දැකලා ඇති. හැබැයි මේ දැල් වැටවල් නිර්මාණය කරන්නේ කොහොමද කියලා මීට කලින් ඔබ දැකලා නෑ නේද? ඒ විදිහට ගොඩක් විශාල යන්ත්‍රයක ගමන් කරන කම්බි තමා මේ යන්ත්‍රයේ තියෙන කොටස් වලින් එක එක පැතිවලට ඇඹරිලා දැල නිර්මාණය වෙන්නේ කියලා ඔබටත් බලා ගන්න පුළුවන් වෙනවා ඇති. විශේෂයෙන්ම මෙහෙම දැල් භාවිතා කරලා කුකුල්ලු ජීවත් වෙන කූඩු නිර්මාණය කරන එක තමා සිදු කරන්නේ. විශේෂත්වයක් විදිහට මේ යන්ත්‍රය පොඩ්ඩක් වෙනස් කරලා අපිට මිනිස්සු ඇටවල් වලට භාවිතා කරන මීට වඩා විශාල සිදුරු තියෙන දැල් උනත් නිර්මාණය කරන්න පුළුවන්. මීට කලින් කවදාවත් ඔබ මේ දැල් වැටවල් දැකලා තිබුණට ඒව ඇත්තටම යන්ත්‍රවලින් නිර්මාණය කරන්නේ මේ තරම් බලන්න ඉන්න ආස හිතෙන විදිහට කියලා දැනගෙන හිටියද? ඊළඟට අපි කතා කරන්නේ බලාගෙන ඉන්න ආස හිතෙන විදිහට අයිස් කැට කපන යන්ත්‍රයක් ගැන. ඒ විදිහට අපි නම් සාමාන්‍යයෙන් ගෙදර ශීතකරණයට වතුර දාලා අයිස් ලබා ගත්තට හැම මනුස්සයෙක්ම ඒ විදිහට අයිස් ලබා ගන්නේ නෑ. හරියටම කිව්වොත් පෝසත් මිනිස්සු වගේම විශේෂයෙන්ම මත්පැන් අලෙවි කරන ස්ථානවලදී
මේ මත්පැන්වලට අයිස් කැට දාලා දෙනකොට සම්පූර්ණයෙන්ම විනිවිද පේන අයිස් කැට තමා ඔවුන් දාලා දෙන එක සිදු කරන්නේ. එහෙම අයිස් කැට නිර්මාණය කරන සමාගම් වලින් ඔබ මේ දකින විදිහට තමා ඒ අයිස් කැට පුංචි අයිස් කුට්ටි විදිහට කපන එක සිදු කරන්නේ. මෙහෙම කපන්න කලින් ඔවුන් මුලින්ම ගොඩක් පිරිසිදු ජලය අරගෙන ඔවුන්ගේ විශේෂිත ශීතකරණ ඇතුළට දාලා මිශ්‍ර කරන ගමන් සිසිල් කරන එක සිදු කරනවා. එහෙම කරද්දි මේ ජලය ඇතුළේ හිර වෙලා තියෙන ඔක්සිජන් එළියට යනවා වගේම ශීතකරණයේ තියෙන විශේෂත්වයක් නිසා කනිජ ලවණ එහෙමත් මේ ජලයෙන් සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා යන එක සිදු වෙනවා. ඊට පස්සේ තමා අතිවිශාල විනිවිද පේන අයිස් කුට්ටි ඔවුන්ට නිර්මාණය කරන්න පුළුවන් වෙන්නේ. මෙහෙම නිර්මාණය වෙන අයිස් කුට්ටි පුංචි අයිස් කෑලි බවට අර යන්ත්‍රවලින් කපලා වෙළඳ පොළට නිකුත් කරන එක සිදු කරනවා. මීට කලින් කවදාවත් ඔබ මෙහෙම බලන්න ඉන්න ආස හිතෙන විදිහට අයිස් කපන අපූරු යන්ත්‍රයක් දැකලා තිබුණද? අද මේ වීඩියෝ එකෙන් අපි කතා කළේ මිනිස්සු පුදුමයෙන් පුදුමයට පත් කරන බලන්න ඉන්නත් ආස හිතෙන විදිහේ අපූරු වැඩ කරන මීට කලින් ඔබ දැකලා නැති සුපිරිම යන්ත්‍ර රාශියක් ගැන. මිනිස්සු වෙන අපි මොළයෙන් හිතලා නිර්මාණය කරපු මේ නවීන යන්ත්‍ර වැඩ කරන හැටි බලාගෙන ඉන්නකොට අපේ මොළයටම සංසුන් බවක් වගේම අමුතුම පුදුමයක් දැනෙනවා කියලා මේ වීඩියෝව බැලුවට පස්සේ ඔබට පැහැදිලි වෙන්න ඇති. අන්න ඒ විදිහට අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරපු මිනිස්සු පුදුමයෙන් පුදුමයට පත් කරන බලන්න ඉන්නත් ආස හිතෙන විදිහේ අපූරු වැඩ කරන මීට කලින් ඔබ දැකලා නැති සුපිරිම යන්ත්‍ර රාශියක් අතරින් වැඩියෙන්ම ඔබ පුදුම වුණේ මොන යන්ත්‍රය වැඩ කරන හැටි දැකලාද කියලා පහලින් අපිට කමෙන්ට් කරලා කියන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් දැනුමක් ලැබුණා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න වගේම ෂෙයා කරලා අපිට සහයෝගයක් දෙන්න අමතක කරන්න එපා. මේ වගේම දැනුම ගේන තවත් අලුත්ම වීඩියෝ එකකින් අපි ඉක්මනට මුණ ගැහෙමු.